Free Fire update එකේ පස්සේ න ලොකු ගැටලුවක් තමයි මේ lag වෙන ප්‍රශ්නේ. ඉතින් අද වීඩියෝ අපි කතා කරමු මේ lag එක fix කරන්න tips 3ක් ගැන. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මේ ටිප්ස් තුන ඔයාලගේ ඩිවයිසස් වලටත් හරියටම කන්ෆිගර් කරගන්න. ඉතින් වීඩියෝ ගන්න කලින් තව පුංචි දෙයක් මතක් කරනවා. ඉතින් මේ ටිප්ස් තුන ඔයාගේ ෆෝන් එකටත් ලැප්ටොප් එකටත් ඕනම ඩිවයිස් එකකට උදාහරණයක් විදිහට Android emulator එකක් වෙන්න පුළුවන්, Android OS එකක් වෙන්න පුළුවන්. මේ ඕනම වර්ගයකට මේ ටිප්ස් ටික ඔයාලට යූස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. subscribe කරලා එකතු වෙන්න channel එකට අලුත් කෙනෙක් නම් එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මගේ පළවෙනි ටිප් එක තමයි මේක සාමාන්‍ය හැම කෙනෙක්ම වගේ දන්න දෙයක්. ඉතින් මම නැවත රිමයින්ඩ් කිරීමක් තමයි මේ කරලා දෙන්නේ. ඉතින් ඔයා settings වලට යන්න, settings වල display එකට ගිහින් ඔයාලට මෙන්න මෙතනින් තමයි වගේ performance drain වෙන options ටික බලා ගන්න පුළුවන් ඉන්නේ Free Fire game එකේදී. ඉතින් පළවෙනි කාරණාව තමයි ඔයාගේ lag වෙන ගතියක් තියෙනවා නම් ඔයාලට පුළුවන් graphics resolution එක අඩු කරලා බලන්න. ඊට පස්සේ මෙන්න මේ high resolution එකත් අඩු කරලා ඔයාලට බලන්න මේ high FPS එකත් normal විදියට දීලා මේ ටික එක විදියට කන්ෆිගර් කරගන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් lag වෙන ගතියක් එනවද නැද්ද කියලා. ඉතින් ඔයාගේ lag වෙන ගතිය අඩු වෙනවා නම් ඔයාලට පුළුවන් ඒ options ටික කාලයක් පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයේ මේ ටික තිබ්බ විදිහටම හදලා සාමාන්‍ය විදියට play කරගන්න. ඉතින් දෙවෙනි ටිප් එක තමයි Lspeed කියන application එක. ඉතින් මම මගේ YouTube channel එකේ ඉස්සර ඉඳන් content බලන කෙනෙක් නම් ඔයා මේ Lspeed app එක ගැන දන්නවා. ඉතින් මේ application එකෙන් කරන්නේ ඔයාගේ PC එකේ තියෙන configuration modes එකිනෙක ඔයාගේ අවශ්‍ය රෙකමන්ඩ් එකට අනුව කන්ෆිගර් කරගන්න. ඒ උදාහරණයක් විදිහට මම සාමාන්‍ය පාවිච්චි කරන මේ profiles කියන option එකට ගියොත් මෙන්න මේ battery කියන එක. ඉතින් මේ battery කියන එක වෙන්නේ ඔයාගේ performance ගොඩක්ම use කරන්නෙත් නැහැ, අඩුවෙන්ම use කරන්නෙත් නැහැ. සාමාන්‍ය මට්ටමේ මැද හරියක තියාගන්නවා. එතකොට මේ lag වෙන එක සහ heat වෙන එකත් ගොඩක් අඩු වෙනවා. ඉතින් ඔයා බලන්න ඔයාගේ මෙතන performance කියලාද වැටලා තියෙන්නේ කියලා. ඉතින් performance කියලා වැටලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ balance හරි battery කියන option එකට මාරු කරලා බලන්න මේ Lspeed application එක download කරලා install කරගෙන. ඉතින් මේක ඔයාලට free ගන්න පුළුවන් Play Store එකෙන් සහ අනෙකුත් app stores වලින් හරිම ලේසියෙන්. ඒ වගේම Drock Store එකෙන් උත් ඔයාලට මේක ගන්න පුළුවන්. ඉතින් මේකත් එහා මෙහා මාරු කරලා බලන්න ඔයාගේ lag වෙන ප්‍රශ්නෙට විසඳුමක් අනිවාර්යයෙන්ම මේ Lspeed එකේ ඉතින් ඔයාලට ලබා දෙනවා. ඉතින් ඊළඟට කතා කරන්න යන්නේ මෙන්න මේ performance 2 එක කියන application එක ගැන. ඉතින් මේකත් Lspeed වගේම application එකක්. නමුත් මේකෙන් කරන්නේ ඔයාගේ CPU එකේ frequencies වෙනස් කරන එක. ඉතින් මම මෙතන ඔයාලට explain කරන්නම් කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් minimum frequency කියලා එකක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාගේ processor එකේ දෙන්න minimum frequency එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට full performance ගන්න අවශ්‍ය නම් ඔයාලට මෙන්න මේ ඉතින් මේ උඩම තියෙන image set එකට ඔයාලට switch වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට power saving වගේ balance වගේ value එකක් ඕන නම් ඔයාලට පුළුවන් මේකේ මැද හරියකට ගිහිල්ලා ඕ මේ අන්තිම value එකේ මම වගේ දාලා තියන්න පුළුවන්. ඉතින් maximum frequency එක අනිවාර්යෙන් මත තියාගන්න. මෙන්න මේ top එකකට දාන්න. හොඳටම performance එක ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ CPU ගවන කියන එකෙන් ඔයාලට use කරන්න පුළුවන් ඔයාගේ power mode එක මොකක්ද කියලා. ඔයා performance ද power save ද user space ද මේ වගේ options ගණනාවක් තියෙනවා. ඉතින් මේක ගැන වැඩි විස්තර දැනගන්න ඕන අනිවාර්යයෙන් comment එකක් දාන්න. performance trigger app එක ගැන review එකක් කියන්න කියලා. ඉතින් අද දවසේ lag එක fix කරන්න අවසාන trick එක තමයි මේ ගොඩක්ම Android OS users වලට තමයි වැදගත් වෙන්නේ. ඉතින් ඔයා යන්න වගේ settings වලට ගියාට පස්සේ මේ වගේ options ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට display කියන option එකට display කියන option එකට ගිහින් බලන්න ඔයාගේ display density එක 160 dpi වලට දාලා තියෙන්නේ කියලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක 160 dpi වලට change කරගන්න. ඒ වගේම display resolution එක අනිවාර්යයෙන්ම ඔයා monitors දෙක තුනක් පාවිච්චි කරනවා නම් මෙතන පෙන්නයි ඔයාගේ monitor 1 monitor 2 කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා play කරන screen එක දාලා අනිත් screen එක disconnect කරන්නත් අමතක කරන්න එපා මේ වගේ ප්‍රශ්නවලදී. ඉතින් ඊට අමතරව ඔයාලට කියන්න තියෙන්නේ ඔයාගේ DPI එකෙන් වෙනස් කරලා තියෙනවා නම් developer options වලට ගිහිල්ලා ඉතින් ඒකත් තිබ්බ විතර හදන්න. ඉතින් Android OS වල ඒව වෙනස් කරන්න ඕනේ නැහැ. ඉතින් යාළුවෝ අද අපි කතා කරේ කොහොමද Free Fire අලුත් අප්ඩේට් එකේ lag එක fix කරගන්න කියලා. ඉතින් අනිවාර්යයෙන්ම lag එක 100% fix නොවෙන්න පුළුවන්. ඉතින් යම් තාක් දුරකට lag එක fix වෙනවා මේ options ටික ඔයාලා නිවැරදිව කරොත්. ඉතින් ඔයාගේ lag එක අඩු වුණාද අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න ඔයාගේ experience එක ගැන. අපි තවත් අලුත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ වෙනවා. ජය